ඔයාලා දන්නවද ඔය වතුර මැද්දේ තියෙන පොඩි අත් දෙක වහලා ඉන්න කුරුල්ල දෙන්න කවුද කියලා? මේ ඉන්නේ පුංචි පිළිහුඩු වර්ගයක්. මෙයාලට ඉංග්‍රීසියෙන් කියන්නේ කොමන් කිංෆිෂර් කියලා. සිංහලෙන් කියන්නේ මල් පිළිහුඩුවා කියලා. ලංකාවේ ඕන තැනක තියෙන වතුර වළවල් ආශ්‍රිත ඒවා සුලභව දැක ගන්න පුළුවන් පිළිහුඩුවෙක් තමයි මේ මල් පිළිහුඩුවා කියන්නේ. ඉතින් මේ පිළිහුඩුවන්ගේ ලස්සන දර්ශනයට පිටිපස්සෙන් තියෙන අර ලොකු ගල නම් ටිකක් බාධාවක් වගේ නේද? ගලක්? ඒක ගලක්ද? ඒ ගල ටිකක් හෙලෙනවා වගේ. අන්න ගලට කන් දෙකකුත් ඇවිත්. ගලක් නෙවෙයි ඒ අලියෙක් නේද? අලියෙක්ද ඇතෙක්ද? ඉතින් ඔය ගලක් වගේ ඉන්නේ අපේ පරණ යාළුවෙක්. ඒක මේක මේ තියෙන්නේ. ඒ තමා අග්බෝ ඇතා. මෙයාගේ මේ සම්පූර්ණ වීඩියෝ එක ඔයාලට හෙට උදේ බලා ගන්න පුළුවන්.